ලෝකයේ විශාලතම කාන්තාරය මොකක්ද කියලා දන්නවද? ගොඩක් අය හිතන්නේ සහරා කාන්තාරය කියලා. හැබැයි ඇත්තටම පිළිතුර ටිකක් පුදුමයි. ලෝකයේ විශාලතම කාන්තාරය තමයි ඇන්ටාක්ටිකා කාන්තාරය. ඔව්, හිමෙන් වැසුණු ප්‍රදේශයක් කාන්තාරයක් කියලා අහද්දි ටිකක් පුදුම හිතෙන්නත් පුළුවන්. නමුත් කාන්තාරයක් කියන්නේ වැලි තියෙන තැනක් විතරක්ම නෙමෙයි. වර්ෂාපතනය ඉතා අඩු ප්‍රදේශයක් කාන්තාරයක් ලෙස හඳුන්වනවා. ඇන්ටාක්ටිකා කාන්තාරයේ විශාලත්වය වර්ග කිලෝමීටර් මිලියන 14ක් පමණ වෙනවා. මේ ප්‍රදේශයේ වැඩි කොටසක් ඝන අයිස් තට්ටුවකින් වැසී තිබෙනවා. මෙහි උෂ්ණත්වය ඉතා අඩු නිසා ජීවත් වීම ඉතා අපහසුයි. වැලි සහිත විශාලතම කාන්තාරය නම් සහරා කාන්තාරයයි. එය අප්‍රිකා මහද්වීපයේ පිහිටලා තියෙනවා. ඉතින් මතක තියාගන්න ලෝකයේ විශාලතම කාන්තාරය ඇන්ටාක්ටිකා කාන්තාරයයි. ඒ වගේම වැලි සහිත විශාලතම කාන්තාරය තමයි සහරා කාන්තාරය.